හයි කොහොමද? ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ඉස්සරහම නම් බලන්නේ මේ ප්ලේස් ලිස්ට් එකේ තියෙන උඩම ටික ඉඳන් බලාගෙන ඉන්න නැත්නම් මේගොල්ලෝ ඔයගොල්ලෝ මේ ෆීල්ඩ් එකට අලුත් නම් ඔයාලට මේ කියන්නේ මොකක්ද කියලා තේරෙන්නේ නැහැ. ඕකේ. ඉතින් මේ වීඩියෝ එක මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්ටේකින් කියන එක ගැන. ස්ටේකින් කියන්නේ නිකන් ඉතින් සරලව කිව්වොත් අපිට පුළුවන් නිකන් FD එකක් දාන්න වගේ. ඒ කියන්නේ අපේ තියෙන ක්‍රිප්ටෝ කරන්සි ටික අපිට නිකන් ඩිපොසිට් එක ෆික්ස් ඩිපොසිට් එක වගේ දාලා ඒක දැම්මට අපිට නිකන් සල්ලි එනවා වගේ. ඉතින් ස්ටේක් කරන එකක විදි තියෙනවා. නේ මේ FD එකයි මේකයි සම්පූර්ණ වෙනස් දෙයක්. හරිද මොනික ඔයගන්ට ඔලුවට ගන්න කිව්වේ. ඉතින් ක්‍රිප්ටෝ කරන්සි එක වර්ග තියෙනවා. හරිද? ඒ කියන්නේ එක වර්ග කියන වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ අපිට වෙන් කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. එකක් තමයි proof of work. අනික තමයි proof of stake. ඉතින් proof of work කියන්නේ අපි නිකන් කියන්නේ බිට්කොයින් වගේ ගන්නකො ඒ කියන්නේ ඒකේ කම්ප්ලෙක්ස් ඇල්ගොරිතම්ස් ටික ඒ කියන්නේ කම්ප්ලෙක්ස් මොනවද කියන්නේ ප්‍රශ්න ටිකක් තියෙනවා මේ ප්‍රශ්න ටික මයිනර්ස්ලා විසඳන්න ඕනේ. එතකොට මේ මයිනර්ස්ලා මේක විසඳනකොට මේගොල්ලෝ දිග කතාවක් මේවා විසඳනකොට මේගොල්ලන්ට මේකට රිවෝඩ් එකක් හම්බ වෙනවා. එතකොට තමයි මයිනර්ස්ලා කියන්නේ මේ වැඩේ කරන්නේ. ඒකට හේතුව තියෙන්න බෑ. ඉතින් මේ මයිනින් ඩිෆිකල්ටි එක එන්න වැඩි වෙනවා. හරිද? ඉතින් මට හරියට මතක විදියට අවුරුදු 4කට පාර තමයි බිට්කොයින් වැඩි වෙන්නේ. ඒක ඩබල් වෙනවා. ඒ කියන්නේ අපිට දැන් මොකක් හරි මේ කම්පියුටර් එකකින් හිතන්නකෝ මේ R9 එකෙන් ආවනම් මට එක බිට්කොයින් එකක් අවුරුද්දට ඊළඟ අවුරුද්දේ නම් භාගයයි එන්නේ. අන්න ඒ වගේ තමයි. හරිද? ඉතින් ඒ වගේ එන්න වැඩි වෙනවා. ඉතින් මේක තව වැඩි වෙනාර මේ හේතු තියෙනවා. ඉතින් කොහොමද ඩිෆිකල්ටි එක වැඩි වෙනවා. ඉතින් දැන් මේවට කියන්නේ proof of work කියලා. හරිද? ඒ කියන්නේ මේ වගේ ක්‍රිප්ටෝ කරන්සි. ඊට සමහරව තියෙනවා proof of stake කියලා. ඉතින් proof of stake කියන්නේ නිකන් හිතන්නකෝ අපි ඇත්තටම මේ ඒ කියන්නේ මේ සිස්ටම් එක වැඩ කරන්න අපේ ක්‍රිප්ටෝ ටික මේකට දායක කරලා තියෙනවා මේ සිස්ටම් එකට. හරිද? දීලා තියෙනවා. හරි කියලා. ඉතින් ඒ ටික දුන්නට අපිට ඒගොල්ලෝ නිකන් රිවෝඩ් එකක් දෙනවා. ඉතින් මේකේ මේ දෙන ගණන් අඩු වැඩි වෙනවා. ඉතින් මේක අඩු වැඩි වෙන්න ඒ වල තියෙන වොලටිලිටි එක අරම يعني හොඳ ස්ටේබල් කොයින් එකක් නම් එහෙම අපිට ලොකු ගාණක් දෙන්නේ. ඉතින් මේකේ මම පෞද්ගලිකව ස්ටේක් කරලා තියෙන එකක් තමයි කේක් කියන එක. කේක් කියන්නේ පැන්කේක් ස්වැප් එකේ කේක්. ඊට පස්සේ බේකරි ස්වැප් එකේ බේක් ඒ වගේ නම් තමයි තියෙන්නේ. ඊට පස්සේ බේබි ස්වැප් එකේ බේබි කියන ටික මම දාලා තියෙන මේ වගේ ස්ටේක් වෙන්න. ඉතින් එතකොට ඒ වෙනුවට මට මාසෙකට ඉන්කම් එකක් එනවා. බේබී එකේ 118ක්ද කොහෙද? කේක් එකේ 120ක් වගේ මට මතක විදියට අවුරුද්දට. ඒත් මේ වගේ දෙන්නේ. ඉතින් මේව හැබැයි ෂුවර් දේවල් මේ කියන්නේ මේකේ ගණන් අඩු වැඩි වෙනවා. නිකන් සරලවම කිව්වොත් නිකන් මේකේ ටෝකන් එක ගන්න වැඩි වෙනකොට අනිවාර්යයෙන්ම මේක අඩු වෙනවා. හරිද? ඒ කියන්නේ අපිට දැන් මේක මේ අපිට දෙන percentage එක. ඉතින් මේවා ගොඩක් වැඩිව තියෙනවා. 1000 ගණන් දෙන එක දේවල් තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේක තව ගොඩක් කතා. ඉතින් ඒ වගේ දෙන්නේ ඒක ගොඩක් high risk ඉඳ. ඉතින් මං සාමාන්‍යයෙන් මේ ටෝකන් ගැන මෙතන බේබි වගේ වුණා මට නිකන් හම්බෙච්චා. ඒ කියන්නේ airdrop එකේ මට නිකන් හම්බෙච්චා. ඔයගොල්ලෝ airdrop කියන්නේ මොකක්ද කියලා දැනගන්න ඕන නම් myHub airdrops කියලා search කරන්න. ඔයාලට නිකන් කිසිම අතින් සතයක්වත් වියදම් කරන්න නැතුව ක්‍රිප්ටෝ කරන්සි හොයන්න පුළුවන් විදිහ තමයි airdrop එක කියන්නේ. ඉතින් ඒ දැන් බේබි එකෙන් මට මේ වීඩියෝ කරනකොට මම හිතන්නේ ඩොලර් 7-6ක්ද කොහෙද එක ටෝකන් එකක්. එතකොට මට තියෙනවා ඒවා 3000 ගණන්. මොකද මට ඔය එයාඩ්‍රොප්ස් කරනකොටම මාක් හරි ශීබා ඉනු වගේ මාක් හරි එක ටෝකන් එකකින් එක මේ සෙට් එකකින් මට ඩොලර් 100ක් හම්බුණා. ඒකෙන් මම ඩොලර් 75ක් මේක ඉන්වෙස්ට් කරා. ඒ කියන්නේ මේ ඔක්කොම මට ඒ කියන්නේ පිටින් එන සල්ලි ලංකා සල්ලි රුපියල් ගන්න මේ. ඒකේ මම ඩොලර් 75ක් එක ඉන්වෙස්ට් කරා. ඊට පස්සේ මට ආපු 2800ක් තිබ්බ බේගිවි. ඒ ටික දැම්මා. ඉතින් ඩොලර් කොහොම හරි ඩොලර් 2000ක් විතර මට කියන්නේ ලක්ෂ 4ක 4.20ක වගේනේ. ඔව් ඒ වගේ ගානක හම්බෙච්ච ටිකක් තියෙනවා. ඒ ටිකෙන් 120ක් විතර හම්බ වෙනවා කියන්නේ මම හිතන මාසෙට 30000ක විතර නිකන් එන පැසිව් ඉන්කම් එකක් ඒ කියන්නේ නිකම්ම හැදුනා. ඉතින් ඒ වගේ අපිට මේ ස්ටේක් කරලා මෙහෙම හම්බ ගන්න පුළුවන්. අපි මේව ගැන තව වැඩිපුර ඉස්සරහට කතා කරමු. ඉතින් ඕක තමයි සරල ස්ටේක් කියන්නේ මොකක්ද කියලා කියන ඔයගොල්ලෝ පල්ලේ කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට අහන්න තියෙන දේවල්. ඕකේ වැඩිදුර මේවා ඉගෙන ගන්න ඕන නම් පල්ලේ ලින්ක්ස් දාලා තියෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. බයි.